සුබ දවසක් කියලා පිළිගන්නවා SL online bro YouTube channel එකට. මම ඔයාලට අද කියලා දෙනවා කොහොමද copy and paste කරලා අලුතෙන්ම ආව මෙන්න මේ brand new site එකත් එක්කන් දවසකට කොහොමද ඩොලර් 100ක earning එකක් එහෙම නැත්නම් මෙන්න මේ වගේ earning එකකට අපි හරියටම යන්නේ කොහොමද කියන දේ. ඒකෙත් එක්කන් වීඩියෝ එක. එහෙම නැත්නම් වීඩියෝ ටුට්ටක් අමාරුයි. ඒ නිසා හරියටම වීඩියෝ එක බලන්න. මොකද මාරම වටින වීඩියෝ එකක්. ඒකෙත් එක්කන් SL online bro YouTube channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් වීඩියෝ එක බලන්න වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳ නම් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා මුලින්ම ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලට අද සඳුදා එහෙම නැත්නම් 12 වෙනිදා ඔයාලට දෙනවා සුපිරිම බෝනස් එක. බෝනස් එක කියන්නේ ඔයාලට drop shipping master course එක අද ඉඳන් හරියටම දවස් 5ක් මෙන්න මේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ඔයාලට මම දෙනවා. මොකද ඔයාලා SL online growth එකකින් ඉන්නවා. SL online growth එකකින් ඉන්න එකේ benefit එක මම කිව්වා හැමදාම ඔයාලට දෙනවා මම. ඒ දෙත් එක්කන් drop shipping master course එකට දවස් 5ක අද ඉඳන් හරියටම දවස් 5ක් වාට මෙන්න මේ ප්‍රයිස් එකට මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකෙන් drop shipping master course එකට join වෙන්න පුළුවන්. මොකද කියනවා නම් මේ giveaway එක දෙන්නේ ඔයාලා ගොඩක් කට්ටිය 23000ක් දීලා drop shipping master course කරනවා මම ගොඩක් දැකලා තියෙනවා. ඒ දේ හින්දා තමයි මෙන්න මේ master course එක මෙන්න මේ වගේ පොඩි price එකකට ඔයාලට ගන්න පුළුවන් විදිහට හදලා තියෙන drop shipping master course එක Pioneer account එකත් එක්කන් එහෙම නැත්නම් PayPal account එකත් එක්කන් PayPal limitation නැතුව ඔයාලට business එක කරන්න A to Z කියලා දෙනවා. මෙන්න මේ master course එකේ මේ master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ දෙනවා. ඒ වගේම discount link එක කියලා දාලා තියෙයි. ඒ discount link එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ price එකට ඔයාලට මේකට අද ඉඳන් හරියටම දවස් 5ක් ඇතුළත enroll වෙන්න. ඒකේ පළවෙනියට මතක් කරගන්න ඔයාලට දෙන benefit එකක් විදියට. ඒ විදියට එහෙම නැත්නම් අපි වීඩියෝ එකට යම් වීඩියෝ එකේ එහෙම නැත්නම් කොහොමද අපි දවසකට ඩොලර් 100ක් අපි earn කරන්නේ? මොකද්ද මේ අලුතෙන් ආව brand new site එක? brand new site එක ගැන කතා කරන්න ඇද්දි ඔයා ඉස්සෙල්ලම යන්න ඔයා දන්න digistore24 මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉවර වෙනකම් බැලුවොත් ඔයාලට අනිවාර්යෙන් සක්සස් වෙන්න පුළුවන් වෙයි. ඒකෙත් එක්කන් digistore24 account එක මේ විදිහට හදන් ඇති SL online growth එක්කන් හිටියානම් මුලින් ඉඳන් digistore24 account එකට ගියාට පස්සේ මේකේ ඕන තරම් products තියෙනවා. මේකේ ඕන තරම් products තියෙනවා. වගේ මෙන්න මෙතන physical product කියන section එකක් තියෙනවා. physical product කියන section එක මෙන්න මෙතන supplement කියලා section එකක් තියෙනවා. supplement කියන section එක ඔයා ඉස්සෙල්ලම මෙන්න මේ supplement කියන section එකට ගියාට පස්සේ ඔයා ඕනනම් මෙන්න මේකට යන්න ඉස්සෙල්ලම supplement කියන section එකට ගිහිල්ලා ඔයා එහෙම නැත්නම් මෙන්න මේකේ තියෙනවා එක එක product එක ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් product 34ක් තියෙනවා supplement මේකේ. ඒ වගේම මෙන්න මෙතන එහෙම නැත්නම් පළවෙනියට මේ කියන්නේ අපි දන්න weight loss product එක මේ විදිහට දිගට එනවා. ඔයාලට පේනවා ඇති මේ විදිහට supplement තියෙනවා. supplement වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ stars එහෙම නැත්නම් ඔයාලට එහෙම නැත්නම් මෙන්න මේ product එක ගැන reviews කරලා තියෙන product review එකත් එක්කම මෙන්න මේකේ stars මෙන්න මෙතන තියෙනවා. ඒ වගේම තුන්වෙනි product එක බලන්න මෙන්න මෙතන still with pro කියන එක ඇත්තටම 5 star product එකක්. ඇත්තටම සුපිරි product එකක් මේක. ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් මොකද්ද මේ product එක කියන දේ සම්පූර්ණයෙන් මෙන්න මෙතන ඔයාලට තියෙන sales page එක ඒ වගේම මෙන්න මෙතන තියෙන affiliate page එක. ඔයාලට එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන් මෙන්න මේ sales page එකේ තියෙන සම්පූර්ණ විස්තරය මොකද්ද මේ product එක කීයද ගාණ කොහොමද වෙන්නේ සම්පූර්ණ විස්තරය තියෙනවා මෙන්න මේ sales page එකේ. ඒ වගේම මෙයාගේ affiliate page එකේ තියෙනවා සම්පූර්ණ මෙන්න මේක කියන්නේ අපිට තියෙන resources. එහෙම නැත්නම් මෙන්න මේ still with pro අපි promote කරාට පස්සේ අපිට 165ක commission එකක් දෙනවා. මෙන්න මේ විදිහට. ඒ විදිහට ඔයාලට වෙන 160ක සේල් එකක් තියෙනවා අප් සේල් වල. ඒ දෙත් එක්ක ඒ කියන්නේ ඒ කට්ටිය සේල් කරොත් අපිට 160ක කමිෂන් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට වෙනවා ඇති මෙන්න මෙතන ඒ කියන්නේ අපේ link එක තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් අපේ email swap. එහෙම නැත්නම් අපිට මේකේ email ටික මේකේ download කරගන්න පුළුවන්. සාමාන්‍ය email මේක ඕන තරම් තියෙන මේ වගේ email WhatsApp 4ක් විතර මේකේ ඇති email. මෙන්න මෙතනින් මේ විදිහට ඔයාලට download කරගන්න පුළුවන්. ඒ ටික සම්පූර්ණයෙන් ඔයා ගිහිල්ලා බලන්න. බලුවට පස්සේ ඔයාලට identify වෙනවා මොකද්ද මේ product එක කියන්නේ. product එක මොකක්ද කියනවා නම් ඔයා ගිහිල්ලා මෙන්න මේ product එක ගැන මේ විදිහට බලලා ඔයාට පුළුවන් එහෙම නැත්නම් මම කිව්ව ඉස්සෙල්ලම් මෙන්න මේ site එකට එන්න. මොකද්ද මේ site එක? මෙන්න මේ site එකේ නම තමයි geebo. එහෙම නැත්නම් geebo.com. geebo.com කියන්නේ මොකද්ද? geebo.com කියන්නේ classified ad. එහෙම නැත්නම් classified ad තියෙන තැන. එහෙම නැත්නම් මේ වගේ ad මේ වගේ geebo කියන්නේ කොහේ තියෙන website එකක්ද?
geebo කියන්නේ ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේක USA තියෙන වෙබ්සයිට් එකක්. එහෙම නැත්නම් 97%ක්ම එන්නේ USA traffic එක. ඒ කියන්නේ මෙන්න මේක USA වල. ඒ කියන්නේ ලංකාවේ වගේ තියෙන ලංකාවේ වෙබ්සයිට් වෙනම තියෙනවා. ඒ වගේම ඉන්ටර්නැෂනල් වෙබ්සයිට් තියෙනවා. ඒ වගේම මෙන්න මේ geebo.com කියන්නේ USA වල තියෙන. එහෙම නැත්නම් USA වල කට්ටිය විතරක්. එහෙම නැත්නම් 1 million monthly visitors ලැබෙන USA වල තියෙන සයිට් එක. මේ USA සයිට් එක යූස් කරද්දී ඔය අනිවාර්යෙන් මම කියන ටෙක්නික් එක මම අවසානට කියලා දෙන්නම්. ඒ ටෙක්නික් එක යූස් කරොත් ඔයාලට මාරම බෙනිෆිට් එකක් ගන්න පුළුවන්. ඒ දෙත් එක අපි normally මෙන්න මේ geebo එකට ගිහිල්ලා මෙන්න මේකේ සම්පූර්ණ එහෙම නැත්නම් මේකේ ads තමයි තියෙන්නේ. ads තියනවා කියන්නේ අපි ගිහිල්ලා මෙන්න මේක අපිට පුළුවන් ad එකක් post කරන්න. කොහොමද ad එකක් post කරන්නේ? ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් post කියන තැනින් ගියාට පස්සේ මෙන්න මේකේ මේ විදිහට එනවා. ඒ කියන්නේ ad එකක් අපි post කරන දැද්දි මෙන්න මේ විදිහට. මෙතනින් මෙතන පළවෙනිට ඒ කියන්නේ vehicle එකක්ද මෙන්න මේ විදිහට employment කැමති එකක් ඒ කියන්නේ අපි යන්නේ ඩිජිස්ටෝ එකේ product එක නම් promote කරන්න. ඔයා ගිහිල්ලා මෙන්න මේකේ මෙන්න මෙතන merchandise කියන එක දෙන්න. merchandise කියන එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන title එක. title එක ගත්තාම අපිට තියෙන copy and paste කරන්න. ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන ඕන තරම් title තියෙනවා. ඔයාලට පුළුවන් ඕන නම් මෙන්න මේ කැමති title එක use කරන්න. එහෙම නැත්නම් email swap එක තියෙනවා. email swap එක අපිට use කරන්න පුළුවන්. අපි කියමුකෝ මෙන්න මේ ඩිජිස්ටෝ එකේ එහෙම නැත්නම් මම මෙන්න මෙතනින් මේ ටයිටල් එක මම කොපි කරගන්න. මම මෙතනින් කොපි කරගෙන මෙන්න මෙතන එහෙම නැත්නම් මම මෙන්න මෙතන ගිහලා කොපි කරනවා. එහෙම නැත්නම් පේස්ට් කරනවා. ඒ වගේම description එකට එහෙම නැත්නම් මම email swaps ටික download කරනවා. මම මේකට description එක විදිහට මෙන්න මේක මෙන්න මෙතනින් මම කොපි කරගන්නවා. කොපි කරගෙන ඇවිල්ලා මෙන්න මේකට මම පේස්ට් කරනවා. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට පේස්ට් කරාට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ විදිහට මෙන්න මේ email swap එක හරි ඔයා මොන හරි description එකකට දාලා ඒ කියන්නේ අපි ඩිජිස්ටෝ එකෙන් මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් link එක ගන්න. link එක copy කරගෙන ඇවිල්ලා මෙන්න මෙතන betly එක දෙන්න. ඒ කියන්නේ ඔයා කැමති URL shorten එකක් use කරන්න. මෙන්න මෙතන මම betly එකෙන් මෙන්න මේක copy එහෙම නැත්නම් මම short කරගන්න. short කරගත්ත link එක ගෙනලා මම මෙන්න මෙතනින් short කරගත්ත එක ගෙනල්ලා මෙන්න මෙතනට paste කරනවා. paste කරද්දී ඔයා දාන්න මෙන්න මේක copy and paste කරලා ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න කියන මෙන්න මේ විදිහට paste කරලා එහෙම නැත්නම් මෙන්න මෙතන තව එකක් මෙන්න මෙතනින් අපි copy කරලා මෙන්න මෙතන මැදටත් දාලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේක bold කරන්න කැමති දැන් මෙන්න මේක කරන්න පුළුවන් මෙන්න මේ විදිහට දාලා මෙන්න මෙතන එහෙම නැත්නම් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේකේ මොකක්ද එහෙම නැත්නම් ඔයාලට පේනවා ඉතින් title එක මෙන්න මෙතන appliance කියන තැන දාලා මෙන්න මෙතන zip code එක දාලා මෙන්න මෙතන state එක කියන ඔයාගේ location එක ඔයාලට දැම්මම කමක් නැහැ නැත්නම් USA location එකක් දැම්මත් ඔයාලට කිසිම ගැටලුවක් නැහැ. ඒ වගේම මෙන්න මෙතන city එක දාන්න. city එක දාලා මෙන්න මෙතන email address එක දාන්න. email address එක දාලා ඔයාගේ contact name එක දාන්න. contact name එක දාලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් එහෙම නැත්නම් price එක. price එක ගත්තාම මෙන්න මේ Steel Pro එකේ price එක වඩ ගිහලා යටටම ගිහිල්ලා බලන්න පුළුවන් මෙන්න මේකේ price එක $69. ඒ කියන්නේ ඔයාලට ඇවිල්ලා මෙන්න මෙතන $69ක් දාන්න පුළුවන්. price එක $69ක් දාලා මෙන්න මෙතන photos වලට. ඒ කියන්නේ අපිට photo එකක් අපිට මෙන්න මේකේ Steel Pro එකේ එහෙම නැත්නම් අපිට මේකේ screenshot එකක් ගන්න. screenshot එකක් ඔයාලට ඇත්තටම මම කියලා දෙන්න දෙයක් නැහැ. මම ගහගත්ත screenshot එක මම මෙන්න මේකට අප්ලෝඩ් කරනවා. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එක මෙතනට අප්ලෝඩ් කරනවා. මෙන්න මෙතනින් I am not robot කියලා දෙන්න. මෙන්න ඊට පස්සේ මෙන්න මෙතනට accept කියලා දෙන්න. ඉස්සෙල්ලාම ඔයා මෙන්න මේ ටික fill කරලා මෙන්න මේ විදිහට සම්පූර්ණ ටික fill කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් preview කියන බටන් එක ඕනනම් click කරලා add එක preview කරලා බලන්න. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට add එක තියෙනවා. add එක තියෙද්දි ඔයා ගිහිල්ලා මෙන්න මෙතනින් post කියන තැන ඔයා දෙන්න ඕන. post කියන තැන දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට. ඒ කියන්නේ ඔයාගේ ad එක මෙන්න මේකට post වෙනවා. මේකට post වෙද්දී හොඳට මතක තියාගන්න. මම කිව්වා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා. මොකද කියනවනම් මේකේ ටෙක්නික් එක මේක එහෙම නැත්නම් මේක නෙමෙයි ටෙක්නික් එක. ටෙක්නික් එක කියන්නේ ඔයා normally මෙන්න මේ විදිහට එහෙම නැත්නම් ඔයා මේ betly එකෙන් short කරන link එක දාලා link එක send කරන එක නෙමෙයි ටෙක්නික් එක. මොකක්ද එහෙනම් real ටෙක්නික් එක. ඔයාලට මේක normally මේ විදිහට use කරන්න පුළුවන්. ඔයා affiliate marketing පැත්ත ගැන හිතන්නේ නැත්නම්. නමුත් ඔයා හිතන්න ඕන දෙයක් තියෙනවා. ඒ දෙය ගැන කියන්නේ ඉතින් මතක් කරන්න ඕනේ. මෙන්න මේ dropshipping master course එක අද මෙන්න මේ වගේ discount link එකක් තියෙනවා. වගේම ඔයාලා කැමති කෙනෙකුට ගිහිල්ලා මෙන්න මේ මගේ පළවෙනි recommendation එක YouTube එක කැමති කෙනෙකුට. ඒ කියන්නේ මගේ පළවෙනි recommendation එකට ඔයා කැමති නම් මෙන්න මේ YouTube master course එක තියෙනවා. ඒ වගේම social media marketing course එකේ link එක මෙන්න මේ video එක description එකේ තියෙනවා. ඔයාලා පේනවා ඉතින් මෙන්න මේ වගේ ඒකත් පොඩි price එකට ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ master ඒ කියන්නේ
Udemy එක හරහා කැමති කෙනෙකුට මතක් කරනවා මෙන්න මේ මාස්ටර් කෝසස් දෙකේ link එක මේ වීඩියෝ එකේ description එකේ දෙනවා. කැමති නම් ඔයාලා පුළුවන් join වෙලා ඔයාගේ match එක ඔයා ගහලා ඉවර කරන්න. ඒක මතක් කරේ ඇත්තටම කැමති කෙනෙකුට විතරයි. මොකද කියනවා නම් ඔයාලා අනිවාර්යෙන් සක්සස් වෙන්න නම් මගේ රෙකමෙන්ඩේෂන් එක නම් YouTube එක නැතුව සක්සස් වෙන්න බෑ. ඇෆිලියේට් මාකටිං කරන්න ඕන. ඒ වගේම සෙලින් කරන්න ඕන. ඒ තියෙන concept එකේ පොඩිම දෙයක් තමයි තියෙන්නේ. ඇත්තටම මම මේ කියලා දෙන්නේ ඔයාලට ඇෆිලියේට් මාකටිං කියන section එක. ඇෆිලියේට් මාකටිං කියන section එක වගේම ඔයාගේ Facebook එක ඔයා හරියට use කරනවා නම් ඔයාලට ඇත්තටම කෝටිපතියෙක් වෙන්න පුළුවන්. හරියට Facebook එක use කරනවා. ඒක තමයි ඇත්තම කතාව. Facebook එකේ page එකක් හරියට හදාගත්තොත් ඒ page එකෙන් ඇත්තටම ඔයාලට ගොඩ යන්න පුළුවන්. කැමති නම් මෙන්න මේ master course එකේ කියලා දීලා දිනවා. ඒක කොහොමද කරගන්නේ කියන දේ ඔයාලට පුළුවන් මෙන්න මේ master course එකත් එක්ක අදම ගිහින් join වෙන්න. ඒක ඒ විදිහට මතක් කරන ගමන් මේකේ හරියම විදිහ මොකද්ද? එහෙම නැත්නම් මම ඔයාලට මේ කිව්වේ normally post කරන්න betly එකකින් ගිහලා link ගන්න. ඒක නෙමෙයි හරියම විදිහ. ඔයා යන්න මෙන්න මේ convertkit.com එකට මෙන්න මේ convert kit එක වා මෙන්න මේ එහෙම නැත්නම් ඔයා ඉස්සරහට ඇත්තටම success වෙන්න ඕන නම් අනිවාර්යෙන් අපිට landing page එහෙම නැත්නම් forms use කරන්න වෙනවා. ඒ දෙත් එකක් ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් totally free. ඔයාලට මෙන්න මේකේ landing page අපිට use කරන්න පුළුවන්. landing page එකත් එක මෙන්න මේ forms එක. එහෙම නැත්නම් මෙන්න මෙයාලගේ තියෙන email collection එක. එහෙම නැත්නම් අදම ළඟදිම පටන් ගන්න වගේ email collection එක හදාගන්න. email collection එකක් තියෙනවා කියන්නේ එයා අනිවාර්යෙන් success. මොකද email collection එක. එහෙම නැත්නම් USA email collection එකක් තියෙනවා කියන්නේ එයාට කරන්න බැරි දෙයක් නෑ මෙන්න මේ online field එකේ. ඒක තමයි ඇත්තම කතාව. ඔයාලට පුළුවන් මෙන්න මෙතන landing page එකක් කරා. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ offer එක මෙන්න මේ classified ad එහෙම නැත්නම් geebo එකට දාද්දී ඔයාගේ landing page එක through මෙන්න මේ වැඩේ කරන්න පුළුවන්. ඔයාලට මේකේ landing page ඕන තරම් තියෙනවා. landing page එකක් use කරලා ඔයාලට පුළුවන් email එක මෙයාලගේ collect කරගෙන ඔයාගේ offer එකට එහෙම නැත්නම් ඔයා මෙන්න මෙතනින් ගන්න still pro එකට ඔයාගේ එහෙම නැත්නම් customer ඔයා වන්න. එතකොට මෙතනින් ඔයාගේ convert kit හරහා ඔයාගේ email collection එක මෙතන හැදෙනවා. email collection එක through ඔයා මෙතන එහෙම නැත්නම් still pro promote කරා වගේම ඔයාට මේකට supplement තව ඕන තරම් තියෙනවා. මේ supplement නැවත ඔයාට promote කරන්න පුළුවන්. ඇත්තටම ඒක ලොකු process එකක්. හැබැයි නමුත් ඒ කියන්නේ learn කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක easily ඔයාට ඉස්සරහට මම step by step කියලා දෙන්නම්. අදම ගිහිල්ලා මෙන්න මේ convert kit එකේ ඔයා account එකක් හදාගන්න. ඔයාලට totally free මෙන්න මේක use කරන්න පුළුවන්. මම link එක දාලා තියන්නම්. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ convert kit එකේ landing page එක through එහෙම නැත්නම් මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද landing page එක through email ටික collect කරගන්නේ step by step අපි යන්. ඒ දෙත් එක ඔයාලට පුළුවන් නම් අදම ගිහිල්ලා මෙන්න මේක study කරන්න. study කරලා ready වෙලා ඉන්න. ඒ නිසා තමයි මම මුලින්ම කිව්වේ ඇත්තටම betly හරහා link එක share කරන එහෙම නැත්නම් convert කරලා share කරන එක නෙමෙයි affiliate marketing. affiliate marketing කියන්නේ මෙන්න මේ වගේ ලොකු පරාසයක් තියෙන concept එකක්. මම ඔයාලට ඒ දෙක ගැන කියලා දෙන්නම් step by step. ඔයා දැනට එහෙම නැත්නම් මෙන්න මේකේ geebo එකේ ඔයා directly මේ විදිහට publish කරලා ගැටලුවක් නැහැ. නමුත් ලොකු advantage එකක් ගන්න නම් මෙන්න මේ වගේ එහෙම නැත්නම් affiliate page එහෙම නැත්නම් landing page එක කරා පුළුවන් නම් ඔයා ප්‍රමෝට් කරන්න අද පටන් ගන්න. එහෙම නැත්නම් ඔයා මේ ගැන දැනගන්න කැමති නම් මේ වීඩියෝ එකේ කමෙන්ට් එකක් දාන්න කියලා ආරාධනා කරනවා. ඒක ඒ විදිහට මතක් කරන ගමන් එහෙම නැත්නම් SL online bro පළවෙනි වතාවට නම් බැලුවේ SL online broත් එක්ක ගමනක් තියෙයි කියලා හිතනවා නම් දැන් channel එක subscribe කරලා set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම කැමති කෙනෙකුට පුළුවන් මෙන්න මේ master courses තුනේම link එක මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ගිහිල්ලා බලලා හොඳයි නම් විතරක් join වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්න. සියලු දෙනාටම සුබ දවසක්.